ඉන්ටර්නෙට් නැති වුණාම ඔයාගේ වෙබ් ඇප් එක වැඩ කරන්නේ නැතුව ලෝඩ් වෙන එක නවතිනවා නේද? අද අපි බලමු කොහොමද IndexDB පාවිච්චි කරලා ඔයාගේ ඇප් එකට ඔෆ්ලයින් පවර් එක දෙන්නේ කියලා. IndexDB කියන්නේ බ්‍රවුසර් එක ඇතුලේ තියෙන ලොකු ඩේටාබේස් එකක්. මේක නිකම්ම පාවිච්චි කරන එක ටිකක් අමාරු නිසා අපි IDB කියන ලයිබ්‍රරි එක පාවිච්චි කරනවා වැඩේ ලේසි කරගන්න. මුලින්ම අපි ඩේටාබේස් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. OpenDB කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා අපිට ඕන නම දීලා මේ වගේ ඔබ්ජෙක්ට් ස්ටෝර් එකක් හදාගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද ඩේටා ඇඩ් කරන්නේ කියලා. put method එක පාවිච්චි කරලා ඔයාට ඕනෑම ඔබ්ජෙක්ට් එකක් මේ විදිහට ඩේටාබේස් එකට සේව් කරගන්න පුළුවන්. සේව් කරපු ඩේටා ආපහු ගන්න එකත් හරිම ලේසි. get method එකට අදාළ ID එක දුන්නම ඔයාට ඒ ඩේටා ටික ක්ෂණිකවම ලැබෙනවා. මේකේ තියෙන වටිනම දේ තමයි සින්ක් කරන එක. ඔෆ්ලයින් එකේදී සේව් කරපු ඩේටා ඉන්ටර්නෙට් ආපු ගමන් සර්වර් එකට යවලා අප්ඩේට් කරන්න අපිට පුළුවන්. ලෝකල් ස්ටෝරේජ් වලට වඩා මේක ගොඩාක් පවර්ෆුල්. මේකේ ඕනෑම සයිස් එකක ඔබ්ජෙක්ට් සේව් කරන්න පුළුවන් වගේම මේක ඇසින්ක් නිසා ඇප් එක ස්ලෝ වෙන්නෙත් නැහැ. ඉතින් අදම IDB library එක පාවිච්චි කරලා ඔයාගේ ඇප් එක ඔෆ්ලයින් රෙඩි කරන්න. මේ වගේ තවත් සුපිරි ටිප්ස් දැනගන්න අපිව ෆලෝ කරන්න අමතක කරන්න එපා.